10 10. කීවෙනි පාරද? 10 වෙනි පාර. කොහෙද යන්නේ සිරිපාදේ? සිරිපාදේ. 10 වෙනි පාර. 10 වෙනි පාර. අංකල් කොහේ ඉඳන්ද එන්නේ? අලුත්තල අංගන් කන්දේ ඉඳලා එන්නේ. අංගන් කන්දේ ඉඳලා සිරිපාදේට. හොඳයි. දවස් කීයක් යනවද අංකල්? දවස් යන්න 6 එන්න 6 12යි. යන්න 6 එන්න 6 12යි. ඔන්න Facebook එකේ දාවි. එහෙනම් දෙයියන් හාමුදුරුවන්ගේ පිහිටෙන් ගිහිල්ලා එන්න අයියත් ලැබේවා. අන අන අරක දිගහරින්න. ඔව් දිගහරින්න බලන්න අංකල්. මොකද්ද ඒක ලියලා තියෙන්නේ? අනිත් ආ මේකත් එක්ක දාන්න. වයස අවුරුදු 80ක්. මුවත් පා ගමනින් ගොස් හරියට අල්ලන්න. සිරිපා වන්දනාවේ මගේ අරමුණ. තුරන් සමගින් කෙළින් කරන්න අංකල් පොඩ්ඩක්. සැමදීනි සංදේශ සුපුන්නොන්තරි අලුත්වල අංකන්දලින පදිංචි PI සිරිපාදේ දහවැනි වරටත් පා ගමන් වන්දනා කිරීමට බලාපොරොත්තු වේ. ජල අපසාර මියගිය පතුරවනු සැමට අංකල් 10 වෙනි පාර නේ? සැමට ප්‍රෙසිඩන්ට් අර මාගේ යන්නෙත් පයින් එන්නෙත් පයින්. ඒක වටිනවා. කාටවත් කරන්න බෑ ඉතින් ඔය වැඩේ අංකල්. එහෙනම් අංකල් බුදු සරණයි ආ. තමන් දෙයියා හාමුදුරුවන්ගේ පිහිට ලැබේවා. ගිහිල්ලා එනකන්. කියෙව්වා අරක මොකද්ද?